दुबाय पिटियन साजायान अफगानिस्तानीय श्रीलंका बट तीरणात्मक अफगान बांग्लादेश तरंगे शकीब अल हसन शतक अग्रहण तरंगे कथा करमु केलबी में केलबी विदुतुले आईवन क्रिकेट आदर हेमोट आसिया कुसलाने बी खांडे देवनी तरंगे साजा पिटिये अद पवत्वेन्े अफगानिस्तान खंडायम सह बांग्लादेश खंडायम श्रीलंका वेलावेन रात्रि हताईति हेट साजा वेलावेन सवसहायट तरंगे आरंभवे नियमित दुबई पिटी इंदला किलोमीटर 47 किसान दिगिन तीन साजा पिटी तमाई मे तरंगे क्रीडा कराने साजा पिटी दुबई क्रीडांगणे सापेक्षव कुडा क्रीडांगणयक इतिन मे निसा मे क्रीडांगणे वेडिपुर लकुनु तिबेन क्रीडांगणयक किला सामान्यन केनेकोट हितेन्न पुलुवन नमुत मे क्रीडांगणय दंगपंदु यवन्नंट वेडि सहयोगयक दक्वन मंदगामी तनतीरुवक तिबेन क्रीडा पिटियक मे निसा लकुनु 165क वगे लकुनु प्रमाणयक खंडायमकट होंद सटनाक देन्नेट प्रमाणवत लकुनु प्रमाणयक बवट पत्वेनवा एवगेम पलमुवेन पंदु यवनवनम लकुनु 150कट अडु सीमावे लकुनु 140 154 सीमावे प्रतिवादीन नमत्वा गन्नट पुलुवन्नम हबा गिहिल्ला पहासुवेन जयग्रहणय करन्न पुलुवन क्रीडा पिटियक साजा क्रीडा पिटिय हबै लकुनु 160क 65क उनत हबा यन्नट बेरि क्रीडांगणयक नेमेयि साजा पिटिय मोकद मे क्रीडांगणय कुडा निसा प्रबल पहारवाल पुलवान क्रीडक अंट पहासुवेन हय हतरे पहारवाल लबागनी में हेकियावती बेनवा साजावल उष्णत्व दुबई वेल्ट वडा वेडी तरंगे आरंभ विद्धि सेल्सियस अंशक 35ක पमण उष्णत्व तमाय पवतिन्ने केसे वेतत मेक रात्रि काले विद्धि सेल्सियस अंशक 33ක पमण दक्वा अडु वेनवा दैनन उष्णत्व आर्द्रतावे 40ක मट्टमक तिबेन निसा दैनन उष्णत्व सेल्सियस अंशक 41ක पमण उष्णत्व क्रीडकयंट फील वेनवा दैनेनवा इतिन मेकत एक्क तरमक अपहसु वेई क्रीडा करन्न अपि दक्का कलिन तरंगेदी क्रीडकयन मस्पिडु आबाद वेल्ट लक वेच्च आकारय सुलंग वेगे दुबई क्रीडा पिटियट वडा इहल अगे गन्नवा पैट किलोमीटर 21ක पमण सुलंग वेगयक तरंगे आरंभ वेन मोहोतेदी तिबेनवा पलमु पैय देकेन पमण पस्से तरमक सुलंग वेगे अडु वेनवा पैट किलोमीटर 11ක पमण दक्वा रात्रि काले वेदी सुलंग वेगे अडु वेनवा मे अनुव तरंगे मुल अर्धयेदी सुलंगे लोकु बलपैमक तिबेनवा नमुत रात्रि काले वेदी मे बलपैम एन्न एन्न अडु वेनवा एतम विट पिन्न यम प्रमाणयक पतनीय वीमे इड कड तिबेनवा साजापिटी वेडिम विस्सईविस अंतर्जातिक अद्दकीम तिबेन कंडायम अफगानिस्तान कंडायम ओउन तरंग 13කට මේ ක්‍රීඩා පිටියේ ක්‍රීඩා කරලා තරඟ 10ක් ජයග්‍රහණය කරලා තිබෙනවා තරඟ 3ක් පමණයි පරාජයට පත් වෙලා තිබෙන්නේ බංග්ලාදේශයේ මේ ක්‍රීඩා පිටියේ විස්සයිස් අන්තර්ජාතික තරඟ 2කට ක්‍රීඩා කරලා තිබෙනවා මේ තරඟ දෙකේදීම ඔවුන්ට හිමි වෙලා තිබෙන්නේ පරාජය සාජාපිටියේදී අෆ්ගනිස්තානයේ සහ බංග්ලාදේශයේ කිසිම දවසක විස්සයිස් අන්තර්ජාතික තරඟයකට ක්‍රීඩා කරලා නැහැ මේ රටවල් දෙක අවස්ථා 8කදී එකිනෙකා හමු වෙලා තිබෙනවා විස්සයිස් අන්තර්ජාතික පිටියේදී අවස්ථා 5කදී අෆ්ගනිස්තාන කණ්ඩායම ජයග්‍රහණය කරලා තිබෙනවා අවස්ථා 3කදී බංග්ලාදේශය ජයග්‍රහණය කරලා තිබෙනවා අදිට තරඟ වාර්තා බැලුවහම කාසියේ වාසියේ තරඟයේ තීරණයට යම් බලපෑමක් කරන්නට පුළුවන් සාධකයක් විදිහටයි පෙනී යන්නේ පළමුවෙන් පන්දුවට පහර දුන් කණ්ඩායම මේ ක්‍රීඩාංගණයේ ක්‍රීඩා කරපු අවස්ථා 25න් 15කදී ජයග්‍රහණය කරලා තිබෙනවා අවස්ථා 9කදී තමයි දෙවනුව පන්දුවට පහර දුන් කණ්ඩායම ජයග්‍රහණය කරලා තිබෙන්නේ කණ්ඩායම් දෙකම කාසියේ වාසියේ දිනා ගත්තොත් පළමුවෙන් පන්දුවට පහර දීම තෝරා ගනීවි මේ අතීත තරඟ වාර්තා ඒ සාධක අනුව නෙවෙයි මොකද මේ ක්‍රීඩා පිටියේ පොඩි ක්‍රීඩා පිටියක් ඒ වගේම දඟ පන්දුවට වැඩි සහයෝගයක් දක්වන ක්‍රීඩා පිටියක් ඉතින් මේ නිසා දෙවෙනි අර්ධයේදී පන්දු යැවීමේදී දඟ පන්දු යවන්නට වැඩි සහයෝගයක් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා කණ්ඩායම් දෙකේම ප්‍රබල දඟ පන්දු යවන්නන් ඉන්නවා ඒ වගේම අෆ්ගනිස්තාන කණ්ඩායමට ප්‍රබල ප්‍රහාර එල්ල කර හැකි පිටිකරුවන් රැසක් ඉන්නවා ඉතින් මේ නිසා ඔවුන් කැමති වෙයි තන තීරුවේ යම් දඟ කැවීමක් ආරම්භ වෙන්න කලින් වැඩි ලකුණු ප්‍රමාණයක් බෝඩ් එකට දාගන්න ඒ අනුව දෙවන අර්ධයේදී බංග්ලාදේශ කණ්ඩායමට එහෙම නැත්නම් ප්‍රතිවාදී කණ්ඩායමට පීඩනයක් එල්ල කිරීමේ හැකියාව ලැබෙන නිසා अफगान खंडायम वेनसकिन तोरव क्रीडा करान बहुत दूर इडकड़ो विनिंग कॉम्बिनेशन उन्न आकार अरगन एय एतम विट मे क्रीडा पिटी दंगपंद वडा हितकर निसा वेनसक सिधुवेनवाण अस्रतुल्ला उम्रासी वेनुवट शिन्वरी हो हाशमतुल्ला शहीदी क्रीडा करान वेडी इडकड़ेनवा शहीदी
ඔවුන්ගේ දේශීය විසවිස තරගාවලිය තුල ස්පගිසා ලීග් එක තුල වැඩිම ලකුණු රැස් කරපු ක්‍රීඩකයන් අතර ඉදිරියෙන් රැඳෙන නිසා ඔහු බොහෝ දුරට කණ්ඩායමට තුලත් වෙන්නට ඉඩකඩ තිබෙනවා. ඒ වගේම ෂින්වරි අෆ්ගනිස්තාන කණ්ඩායම නියෝජනය කරමින් බංග්ලාදේශයට එරෙහිව ඉතාමත්ම හොඳ තරඟ වාර්තාවක් තිබෙන ක්‍රීඩකයෙක්. හැබැයි සමීඋල්ලා ෂින්වරි වසර 3කින් ඔහු 20 අන්තර්ජාතික පිටියේ ක්‍රීඩා කරලා නැහැ. බංග්ලාදේශ කණ්ඩායම මේ ආකාරයෙන් සකස් වෙයි කියලායි විදු හිතන්නේ. බංග්ලාදේශයේ සතුව ප්‍රබල දඟපන්දු යවන්නන් තිදෙනෙක් ඉන්නවා. ඉතින් මේ නිසා ඔවුන්ට හොඳ අභියෝගයක් එල්ල කිරීමේ හැකියාව තිබෙනවා අෆ්ගනිස්තාන කණ්ඩායම හමුවේ. ඒ වගේම මුෂ්ෆික් ෂකීබ් ඒ වගේම සබීර් රහමන් මේ වගේ පිතිකරුවන් සාජා වැනි තනතිරු වල හොඳින් පන්දුවට පහර දෙන්නට සමත්කම් දක්වන ක්‍රීඩකයෙක්. පළම තරගයේදී අෆ්ගනිස්තාන් බමත් වේග පන්දු යවන්න ෆසල් හක් ෆරෝකි කැපී පෙනෙන පන්දු වේමක නිරත වුණා. ඔහු මේ පන්දුව දෙපසටම දෝලණය කරන්නට සමත්කම් දක්වන ක්‍රීඩකයෙක්. ඉතින් මේ හේතුවෙන් තමයි ශ්‍රී ලංකා කණ්ඩායමේ මුල් පෙළ බිඳ වැටෙන්නට ප්‍රබලතම සාධකයක් බවට පත් වුණේ ඔහුගේ මේ විශිෂ්ට පන්දු යැවීම. ඉතින් මේ පිටියේදී ඔහු බොහෝ දුරට වේගය අඩාල කරපු පන්දු වැඩිපුර ප්‍රයෝගික කරගන්නට ඉඩකඩ තිබෙනවා. කලින් තරගයේදී භුවනේශ්වර් කුමාර් සඳහන් කළා කෙටි පන්දු තමයි උපක්‍රමයේ බවට පත් වුණේ ඒ තනතිරුවේ ස්වභාවයත් එක්ක කියලා. සාජා පිටියේ බොහෝ දුරට අපිට මන්දගාමි තනතිරුවක් තමයි බලාපොරොත්තු වෙන්නට පුළුවන් වෙන්නේ. ඉතින් මේ නිසා බොහෝ දුරට වේගය අඩාල කරපු පන්දු යොමු කරමින් අනික් අතට මේ ක්‍රීඩාංගණයේ කුඩා ක්‍රීඩා පිටියක් මේ නිසා වැඩි වේගයකින් පන්දු යවුවොත් පිතිකරුවන්ට අවස්ථාවක් තිබෙනවා පන්දුව පෙරලා හතරේ සීමාවට යොමු කරන්න. ඒ වගේම ක්‍රීඩාංගණයේ කුඩා නිසා ගැප්ස් අඩුයි. ඒ අනුව 1-2 ලකුණු ලබා ගැනීමත් එතරම් පහසු වෙන්නේ නැහැ. ඉතින් මේ අනුව පිතිකරුවන්ට යම් පීඩනයක් තිබෙනවා ඉහලින් පහරවල් එල්ල කරලා ලකුණු රැස් කරගන්න. මොකද වැඩි ලකුණු ප්‍රමාණයක් ලබාගෙන ප්‍රතිවාදී කණ්ඩායමට අභියෝගයක් එල්ල කරන්න නම් ඔවුන් 6-4 පහරවල් වැඩි ප්‍රමාණයක් එකතු කරගත යුතුයි. අෆ්ගනිස්තාන ක්‍රීඩකයන් වැඩි දෙනෙක් උස මහත ශරීර ශක්තිය තිබෙන ක්‍රීඩකයන්. ඉතින් ඔවුන්ට පහසුවෙන් හතරේ සීමාවෙන් ඔබට පන්දුව යොමු කිරීමේ හැකියාව තිබෙනවා. ඒ වගේම පළමු අර්ධයේදී සුළඟ සෑහෙන වේගයකින් හමන නිසා සුළං දිශාවට පහර එල්ල කරලා ලකුණු රැස් කරගැනීමේ හැකියාවක් තිබෙනවා. ඉතින් මේ හේතුව බොහෝ දුරට හේතුවක් බවට පත් වෙයි. කාසියවාසි දිනා ගන්න කණ්ඩායම පළමුවෙන් පන්දුවට පහර දෙන්න. පළමුවෙන් පන්දුවට පහර දීලා ලකුණු 160ක් 170ක් බෝඩ් එකට දාගන්න පුළුවන් වුණොත් පහසු වෙන්නේ නැහැ දෙවෙනි අර්ධයේදී මේ ලකුණු ප්‍රමාණය හඹා යන එක. අතීත තරඟ වාර්තා පිළිබඳව සලකා බලද්දී බංග්ලාදේශ කණ්ඩායමේ ජ්‍යෙෂ්ඨයන් 3 දෙනාම අෆ්ගනිස්තාන කණ්ඩායමට එරෙහිව සුපිරි දස්කම් දක්වලා තිබෙනවා. පිතිකරණයේදී අෆ්ගනිස්තාන කණ්ඩායම වෙනුවෙන් වැඩිම ලකුණු ප්‍රමාණය රැස් කරලා තිබෙනේ ඔවුන්ගේ නායකයා මොහොමඩ් නාබි. ඒ වගේම සමීඋල්ලා ෂින්වරි සහ හස්රතුල්ලා සසයි මේ දෙදෙනාම බංග්ලාදේශ කණ්ඩායමට එරෙහිව දස්කම් දක්වපු ක්‍රීඩකයන් බවට පත් වෙනවා පිතිකරණයේ පැත්තෙන්. පන්දු යැවීම පැත්තෙන් ගත්තහම ෂකීබ් අල් හසන් තමයි බංග්ලාදේශය වෙනුවෙන් වැඩිම දස්කම් දක්වා තිබෙන්නේ අෆ්ගනිස්තානයට එරෙහිව. නමුත් අෆ්ගනිස්තාන පන්දු යවන්නන් රසක් බංග්ලාදේශ කණ්ඩායමට එරෙහිව හොඳ පන්දු යැවීමක නිරත වෙලා තියෙනවා. අනිවාර්යයෙන්ම මේ කණ්ඩායම් දෙක සසඳා බැලුවොත් අෆ්ගනිස්තාන කණ්ඩායමේ පන්දු යැවීම වඩාත් ප්‍රබල මට්ටමක පවතිනවා. බංග්ලාදේශ කණ්ඩායමේ තීරණාත්මක පන්දු යවන්නා වෙන්නේ ෂකීබ් අල් හසන්. ඔහුගේ පන්දු වාර 4 තුලදී කඩලු ආරක්ෂා කරගෙන අෆ්ගනිස්තාන ක්‍රීඩකයන් පන්දුවට පහර දුන්නොත් විශේෂයෙන්ම සසායි ඒ වගේම නජිබුල්ලා සඩ්රාන් වගේ ක්‍රීඩකයින් ෂකීබ්ට ඇටැක් කරලා අනිත් ක්‍රීඩකයන් කඩලු ආරක්ෂා කරගෙන පන්දුවට පහර දුන්නොත් ඔවුන්ට හැකියාවක් තිබෙනවා බංග්ලාදේශයේ පන්දු යවන්නන්ට ලොකු පීඩනයක් එල්ල කරන්න. ඉතින් ශ්‍රී ලංකා ක්‍රීඩා ලෝලින් විදිහට අපිට අවශ්‍ය වෙන්නේ මේ තරගයේ අෆ්ගනිස්තාන කණ්ඩායම ජයග්‍රහණය කිරීම. එහෙම වුණොත් ශ්‍රී ලංකා බංග්ලාදේශ තරගයේ ජයග්‍රහණය කරලා අපිට ඊළඟ වටයට සුදුසුකම් ලැබීමේ හැකියාව තිබෙනවා. යම් හේකින් මේ තරගයේ බංග්ලාදේශ කණ්ඩායම ජයග්‍රහණය කළොත් ශ්‍රී ලංකාවට සිදු වෙනවා බංග්ලාදේශයේ සමග තරගය තාමත්ම විශාල ලකුණු පරතරයකින් ජයග්‍රහණය කරන්න. මේක එතරම් පහසු වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපිට ලේසිම දේ තමයි මේ තරගය අෆ්ගනිස්තාන කණ්ඩායම ජයග්‍රහණය කරන එක. ෂකීබ් අල් හසන් ක්‍රීඩා කරන්නේ තමන්ගේ සියවන 20x20 අන්තර්ජාතික තරගයට. ඒ අනුව ඔහු බංග්ලාදේශය වෙනුවෙන් තරඟ 100ක් ශතකයක් ක්‍රීඩා කරපු 3 වෙනි ක්‍රීඩකයා බවට පත් වෙනවා. අෆ්ගනිස්තානයේ තමන්ගේ 101 20x20 අන්තර්ජාතික තරගයට තමයි ක්‍රීඩා කරන්නේ. මුෂ්ෆික් රහීමුත් ක්‍රීඩා කරන්නේ තමන්ගේ 101 20x20 අන්තර්ජාතික තරගයට. අෆ්ගනිස්තානයේ තරඟ 101ක් ඒ විදිහට ක්‍රීඩා කරද්දී තරඟ 100ක් ක්‍රීඩා කරපු ක්‍රීඩකින් 3 දෙනෙක් බංග්ලාදේශ කණ්ඩායමේ තරඟ වදිනවා.
මේ තරගයේ ඇෆ්ගනිස්තාන කණ්ඩායමට වඩා බංග්ලාදේශයට සහ ශ්‍රී ලංකාවට තීරණාත්මක තරගයක් බවට පත් වෙනවා මොකද ඇෆ්ගනිස්තාන කණ්ඩායම යම් හේකින් මේ තරගයේ පරාජයට පත් වුණත් ඔවුන් ලබාගත් ඉහළම ශුද්ධ ලකුණු වේගයත් එක්ක ඔවුන්ට තරගාවලියේ ඉදිරියට යන්න තවදුරටත් අවස්ථාව තිබෙනවා ඉතින් මේ නිසා මේක ශ්‍රී ලංකා කණ්ඩායමට සහ බංග්ලාදේශයට තීරණාත්මක තරගයක් බවට පත් වෙනවා ඉතින් අපි බලමු මොකද වෙන්නේ කියලා ශ්‍රී ලංකා වේලාවෙන් රාත්‍රියේ 7:30ට සාජා පිටියේදී තරගය ආරම්භ වෙන්නේ තරගය ගැන වැඩිදුර තොරතුරු කතා කරන්න විශේෂඥ විස්තර විචාරකයන් සමග වසන්තම් ටීවී නාලිකාවේදී විදු ඔබව හමු වෙනවා තරගයෙන් පස්සේ අපි පසුදැක්මත් එක්ක ඒ වගේම මේ තරගාවලියේ තවත් තොරතුරු සහ ක්‍රිකට් පිටියේ සුවිශේෂී තොරතුරු පිළිබඳව කතා කරමු ක්‍රිකට් ගැන ක්‍රිකට් වලින් කතා කරන්න ක්‍රික් විදු YouTube channel එක subscribe කරන්න ඒ වගේම bell icon එක tap කරන්න එතකොට විදු වීඩියෝ එකක් upload කරපු සැනින් ඔයාලට දැනගන්න හැකියාවක් තියෙනවා එහෙමනම් අදට ගිහිල්ලා එන්න ජය වේවා හැමෝටම पाकिस्तान सह इंदिया वर तरंगे पशु देख मत अभी इक्मनिम हमें